ඔන්න ඉතින් මම අදත් ඇවිල්ලා තියෙනවා SL ටෙක්නික් මේ ඔයගොල්ලන්ට සුපින් සුපිරිය අරගෙන. ඉතින් අර මම කලින් ඔයගොල්ලන්ට දාපු ෂෝට් වීඩියෝ එකේ විදියට මම ඔන්න අද ගෙනාවා Microsoft Store එකේ අලුත්ම updates and features ගැන කතා කරන්න. ඉතින් යන්න අපි වැඩ කතා කරලා අපි යමු අපේ වීඩියෝ එකට. ඔන්න ඉතින් Microsoft Store කියන්නේ සාමාන්‍ය Windows 7 වලට නම් එන්නේ නැහැ 10 8 ඒ වගේම 11 වලට එන ෆීචර් එකක් තමයි මේක. ඉතින් යාළුවනේ මේක අපේ PC එකට Android වගේ apps يعني සාමාන්‍ය පොඩි apps දාගන්න පුළුවන් එකක් තමයි මේක. ඒත් ඔයගලන්ට සාමාන්‍ය හොඳ PC එකක් තියෙන්න ඕනේ. මේකෙන් games download කරලා ගහනවා නම් එහෙම නැත්නම් සාමාන්‍ය apps දාගෙන Skype, WhatsApp, ඒ වගේම Zoom, තව ඒ වගේ ගොඩක් apps තියෙනවා. ඒවා සාමාන්‍ය low end PC එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක operating system එකට auto build එකක් එක්ක එන්නේ. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ නම් task bar එකේ මෙතන තියෙනවා. එහෙම නැත්නම් මෙතන search bar එකේ ඔයගලන්ට Microsoft Store කියලා search කරනකොට මෙන්න මේ වගේ Windows launcher තියෙන පොඩි පැකට් එක කියන්නේ බෑග් එකක් අය බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ බෑග් ඒ app එක ක්ලික් කරාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අලුතෙන්ම හැදුණු features ටික. ඉතින් යාළුවනේ ඔයගලන්ට කියන්නනේ කලින් තිබුණේ games and apps විතරයි. මේකේ මෙහෙම home මේ වගේ movies and TV series help center එකක් තිබ්බේ නෑ. හරියටම ඉතින් අපි කතා කරමු මේවා ගැන. ඉතින් home එකට ගියාම යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ විදිහට home එකෙන් දෙන කියන්නේ මොනවා හරි offers තියෙනවා නම් offers බලා ගන්න පුළුවන් උඩින්ම. මෙතන තියෙන $9කට ගන්න පුළුවන් එකකට ගන්න පුළුවන් කියලා. ඒ වගේ offers තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා plug ඒ කියන්නේ packet එකක්. ඒ කියන්නේ මේකේ වගේ බලා ගන්න පුළුවන්. මේ ඔක්කොම ටික මෙතනදී ඔයගලන්ට ලබා ගන්න පුළුවන් මේකෙන් ගත්තොත්. ඒ වගේම මෙතන තියෙන top apps يعني අපේ phone එකේ play store එක වගේම ඉහළට මේකෙන් ගොඩක් කට්ටිය download කරන apps ටික මෙතෙන්ට එනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට ටිකක් පහළට යන බලා ගන්න පුළුවන් explore a view of music කියලා. يعني music වලට නම් වෙච්ච ඒවා. ඒ වගේම අලුතෙන් ආපු movies බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ movies නම් ඇත්තටම ගියොත් අර play store එකේ තියෙන movies වගේ තමයි මේක අපි download කරන්න. අපි සල්ලි rent එකට ගන්නවා නම් සල්ලි ගෙවන්න ඕනේ. සල්ලි දීලා ගන්නවා නම් ඒ ගෙවන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ තමයි පළවෙනි පිටුවේ තියෙන features ටික. ඊළඟට යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන account එක පොඩ්ඩක් advance වෙලා තියෙනවා මෙතනදී app settings work and school account sign in කියලා ඒ වගේ පොඩ advance වෙලා තියෙනවා. ඒ වගේම search apps වල ඔයගලන්ට කැමතිම app එකක් බලා ගන්න පුළුවන්. PUBG Free Fire ඒ වගේම නම් ගන්න බෑ මේකට. ඒවට emulator එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි OS එකක් හරි download කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන් සාමාන්‍යයෙන් IP එකක්වත් තියෙන විදියක 512ක් MB තියෙන වගේ එක PC එකක් තියෙනවා නම් මම මේ දීලා තියෙන මෙන්න මෙතන තියෙන i card එක ඒ කියන්නේ වීඩියෝ එකේ උඩම i අකුරක් තියෙනවා. අනේ i card එක උඩ ක්ලික් කරලා ඔයගලන්ට ගන්න පුළුවන් ඒ වීඩියෝ එක. ඒකෙන් ඔයගලන්ට app එක download කරගෙන පාවිච්චි කරන්න පුළුවන්. ගේම් එහෙම ගහනවා නම් හරියන්නේ. ඉතින් මේකේ තියෙනවා apps වල top app තියෙනවා. ඒ වගේම මේකේ ඕන app සාමාන්‍යයෙන් MB 500කට විතර අඩු app සාමාන්‍යයෙන් බලා ගන්න පුළුවන්. සල්ලි දීලා ගන්න app තියෙනවා Photoshop, Adobe Photoshop වගේ එක. ඉතින් මේකට එන්නේ සාමාන්‍යයෙන් simple app ටික. ඔයගලන්ට පුළුවන් ඕන Google එකේ search කරලා පොඩ advance app දාගන්න. දැන් මෙතන master video downloader and editor එක අපිට පුළුවන් website එක use කරන්න apps දාගන්න නැතුව. ඉතින් මම හිතන්නේ ඔයගලන්ට මේ apps වල තියෙන cartridge ටික තේරුණා. ඊට games වලට ගියාම මේ games වල පොඩ්ඩක්
ඇඩ්වාන්ස් කරලා තියෙනවා මේ හෝම් පේජ් එක. පේජ් එක ඇතුළට ගියොත් එහෙනම් මේ හැම එකේම මේ වගේ CEO කියලා බලන්න පුළුවන්. ඒ වගේම අලුතෙන් ගේම්ස් ටිකක් ඇඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මූවිස් කියන කතා කරන්න ගියොත් එහෙම මේකේ මූවිස් තියෙනවා අලුතෙන්ම නිකුත් වෙන මූවිස් ටික. කියන්නේ ඔයගොල්ලෝ ෆෝන් එකකින් බලනවා නම් මූවිස් කියන ගන්නවා ඇති. අන්න ඒවා තියෙනවා ගන්න පුළුවන්. ඒ වගේම ස්ට්‍රීමින් ඇප් තියෙනවා. වීඩියෝ ස්ට්‍රීමින් ඇප් තියෙනවා. ඒගොල්ලන් මෙන්න මේ ස්ට්‍රීමින් ඇප් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඒවා නම් ෆ්‍රී යාළුවනේ. මේවා රෙන්ට් එකට ගන්න තියෙනවා. ඔයගලන්ට පුළුවන් මෙතනින් සර්ච් කරන්න මූවිස් වලින් කියන්නේ මූවි එකක් පටන් ගත්තොත් මෙන්න වගේ මම මේ ඩොග් කියන මූවි ගන්නවා. ඒක ගත්තාම යාළුවනේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේක ස්ටාර්ට් වෙන්නේ $19කින් ඉවර වෙන්නේ $19කින් කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක රෙන්ට් එකට තමයි දෙන්නේ. ඔයගලන්ට බලා ගන්න මේක මෙතන මේ රෙන්ට් එකට තමයි දෙන්නේ. සල්ලි දීලා ගන්නවා නම් ඔයගලන්ට මේ අවශ්‍ය වීඩියෝ එක සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ මෙහෙම සල්ලි දීලා ගන්නට වඩා ඔයගොල්ලෝ ටෙලිග්‍රෑම් ඇප් එක දාගෙන ඒකෙන් මොකක්ද වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න හරි WhatsApp group එකට ඇඩ් වෙන්න කියලා. මොකද ඒ වයින් පොඩ chance එක වැඩි. මොකද WhatsApp package එක දානවා නම් එහෙමයි. නැත්නම් මේක සල්ලි දීලා ගන්න ගියොත් එහෙනම් ඔයගොල්ලෝ ලොකු ගාණක් ගන්නවා. දැන් කිව්වොත් සාමාන්‍යයෙන් දැන් ඩොලර් එකක් 60ක් 260ක් විතර එනවා. ඉතින් මේ වගේ හතරක් කියන්නේ ලොකු ප්‍රමාණයක් ඉඳලා මේ කාලේ වන විට මම නම් කියන්නේ අර විදිහට මොකක් හරි group එකට ඇඩ් වෙලා ඒ වගේ දෙයක් කරනවා කියලා. ඉතින් ඔයගලන්ට පුළුවන් මෙතන ලයිබ්‍රරි එකට යන්න. ලයිබ්‍රරි එකේ පොඩි ඇනිමේෂන් ගතියකුත් දාලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ඇඩ්වාන්ස් වෙලා ලයිබ්‍රරි එක. ලයිබ්‍රරි එකේ මේ පැත්තෙන් තමයි කලින් තිබ්බේ. මට කට්ටිය දන්නේ නැති පාවිච්චි කරපු කට්ටිය. ඉතින් මේකේ තියෙනවා get updates ඒ ටික ඔක්කොම තියෙනවා. අලුතෙන් ඇඩ් වෙලා තියෙන included with device කියන එක. ඉතින් include කරලා තියෙන එක අහනවා. ඊට පස්සේ movies and TV series ඒ කියන්නේ අපි ඩවුන්ලෝඩ් කරලා තියෙන ඒ ටික තමයි වෙන්නේ. ඉතින් මේක ලොකු දෙයක් නෑ අලුනේ. ඉතින් මම හිතනවා අද වීඩියෝ ඔයගලන්ට ගොඩක් තේරෙන්න ඇති. ඒ වගේම ඔයගලන්ගේ කාර්යයන් සඳහා මේක පහසු වෙන්නේ නැති කියලා. ඉතින් යාළුවනේ දෙයක් කියන්න ඕනේ. මගේ channel එක තාම subscribe කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු. ඔයගලන්ට සුබ දවසක්.